ini දරුවනේ ගන්න ආදර්ශ ප්‍රශ්න පත්‍රයේ අභ්‍යාසංක 17 ක්‍රීඩා සමාජයක 2018 මාර්තු 31 දිනින් අවසන් වර්ෂය සඳහා පහත සඳහන් තොරතුරු සපයා ඇත. රුපියල් 10 වලින් 2018 3.31 2017 4.1 අවුරුදු මුල දකුණු පැත්තේ වම් පැත්තේ අවුරුදු අග ලැබිත සමාජික මුදල් කලින් ලද සමාජික මුදල් යාවජීව සමාජික මුදල් පස්සේ මෙහෙම කියනවා 2017 4.1 දින ක්‍රීඩා සමගමේ සමාජිකයන් 100 දෙනෙකු සිටින අතර එයින් 10 දෙනෙක් යාවජීව සමාජිකයන් වේ. සමාජික 100කින් 10ක් යාවජීව. 2017 4.1 දින නව සමාජිකයන් 5 දෙනෙකු බඳවාගත් අතර එක් අයෙකුගේ වාර්ෂික සමාජික මුදල් රුපියල් 50000කි. යාවජීව සමාජිකයන් හට 2011 4.1 දින සමාජිකත්වයේ පිරිනම ඇති අතර යාවජීව සමාජික මුදලින් වාර්ෂිකව 10ක් බැගින් ආදායම ලෙස හඳුනාගත යුතුය. 2018 3.31 දිනෙන් අවසන් වර්ෂය සඳහා සමාජික මුදල් ආදායම වර්ෂය තුළ මුදලින් ලැබූ සමාජික මුදල් ආදායම හා යාවජීව සමාජික මුදල් ආදායම ගණනය කරන රුපියල් 10 වලින් ඉලක්කම් තුන තියෙනවා. ඉතින් සමාජික මුදල් ආදායම ලැබූ සමාජික මුදල යාවජීව සමාජික මුදල් ආදායම ඒවා තමයි ගණනය කරන්න තියෙන්නේ. දැන් මෙතන අපිට පේනවා මේ තොරතුරු අනුව මුලින්ම කියනවා සංගමයේ සමාජිකයෝ ඉන්නවා 100 දෙනෙක්. 10ක් යාවජීව සමාජිකයෝ. તો සාමාන්‍ය සමාජිකයෝ ඉන්නවා ඒ කියන්නේ 90ක්. ඒ වගේම තව නව සමාජික 5 දෙනෙක් අවුරුදු මුල බඳවාගෙන තිබෙනවා. වාර්ෂික සමාජික ගාස්තු රුපියල් 50000යි. යාවජීව සමාජික ගාස්තු අපි අවුරුදු 10ක් වසර සමාජික යාවජීව සමාජික මුදල් 10ක් වාර්ෂිකව බැගින් අපි අය කර ගන්නවා ආදායමක් ලෙස 2011 4.1 තමයි යාවජීව සමාජිකත්වයේ පිරිනමලා තිබෙන්නේ. නේද? හරි. දැන් අපි ඉංග්‍රීසි 2018 3.31 දිනෙන් අවසන් වසරේ මෙන්න මේ තොරතුරු. දැන් මේකට අපිට සමාජික මුදල් ගිණුමක් විශේෂයෙන්ම හදා ගන්න වෙනවාමයි. මේ සමාජික මුදල් ආදායමයි ලැබූ සමාජික මුදල හොයා ගන්න නේද? හරි. අපි මේ විවෘත කරමු මුලින්ම සමාජික මුදල් ගිණුමක් රුපියල් 10 වලින් හදන්න ඕනේ. දැන් මේ ගන්න තොරතුරු දාගන්න යාවජීව සමාජික මුදලුත් තියෙනවා. යාවජීව සමාජික මුදල් ගිණුමත් හදුවක් කමකුත් නැහැ. රුපියල් 10 වලින් නේද? හරි. මොනවද කියන තොරතුරු බලන්න මෙතන ලැබිත සමාජික මුදල් අවුරුදු මුල 500ක් තියෙනවා අග 600ක් තියෙනවා. අවුරුදු මුල සෙෂන් දාගෙන ඉස්සෙල්ලාම සමාජික මුදල් ලැබිත එකට හිඟනේ සමාජික මුදල්ගේ හර කරන ශේෂය හිඟ ගන්න කීයද 500යි. අවුරුදු මුල කලින් ලද සමාජික මුදල් 250ක්. කලින් ලද සමාජික මුදල් බැර වෙන්න ඕනේ 250 සමාජික මුදල් බැර. යාවජීව සමාජික මුදල් තියෙන 4000ක්. මේක යාවජීව සමාජික මුදල් බැර කරනවා 4000ක්. වසර අවසාන ශේෂයන් කොහොමද තියෙන්නේ ලැබිත සමාජික මුදල් තියෙන අවුරුදු අග 600ක්. සමාජික මුදල් කියන මේ එකතු කිරීමේදී ගහලා අවුරුදු අග ලැබිත ගාන අත්කමක් නේ. අර පැත්තෙන් ඉහළට ගෙන්න ගිට ගාන 600යි. පෙර පැත්තෙන් පහළට දාන්න 600. අවුරුදු අග කලින් ලැබුණු සමාජික මුදල් තියෙන 200ක්. ඒක සමාජික මුදල් කිරීමේ පෙර පැත්තෙන් ඉහළට ගෙන්න 200. අර පැත්තෙන් පහළට දාන්න 200. වසර අවසානයේ යාවජීව සමාජික මුදල් ගිණුම ශේෂ දීලා නැහැ නේද? හරි. දැන් ගාන කියන සංගමයේ සමාජිකයෝ ඉන්නවා 100 දෙනෙක්. ඉන් 10 දෙනෙක්ම යාවජීව සමාජිකයෝ. කියන්නේ සාමාන්‍ය සමාජිකයෝ ඉන්නවා 90ක්. 2017 4.1 දින නව සමාජිකයෝ 5 දෙනෙක් මදවාගෙන තිබෙනවා. දැන් කොහොමද සාමාන්‍ය සමාජිකයෝ කියනවාද 95ක් නේද? එක් අයෙකුගේ වාර්ෂික සමාජික මුදල් රුපියල් 50000යි. යාවජීව සමාජිකත්වයේ 2011 4.1 තමයි පිරිනැමුවේ. ඒ වසරකට 10 බැගින් සමාජික මුදල් ආදායමසේ හඳුනා ගන්නවා. යාවජීව සමාජික මුදල් ආදායමසේ හඳුනා ගන්නවා. හරි. දැන් අපි ළඟ අපි සමාජික මුදල් ගිණුමට අවුරුදු මුල සහ අග ශේෂයන් දැම්මා. අපිට මෙතන දාන්න පුළුවන් අපිට දැන් වර්ෂයේ ලැබුණු ගාන දාලා නැහැ. වාර්ෂික සමාජික මුදල් ආදායම දාලා නැහැ. වාර්ෂික සමාජික මුදල් ආදායම අපිට හොයාගන්න ලේසියි. ඒක හොයාගන්න දාගන්න මෙහෙම. වාර්ෂික
සාමාජික මුදල් ආදායම වලන්තර සාමාන්‍ය සමාජිකයන්නේ පොදු යාවජීව වෙනවනේ නේද? ඒතර එහෙම ඉන්නේ මුළු සමාජික ගණන 100යි අඩු කළා යාවජීව සමාජිකයින් 10ක් ඒක අඩු කළාම එන 90ක් එකතු කළා නව සමාජිකයින් මේ වර්ෂයේ මුල සිට යන නේද? නව සමාජිකයින් 5 දෙනායි. ඒතර මුළු සමාජික ගණන මේ මුළු පැරණි සමාජික පැරණි සමාජික ගණන මේ තියෙන පැරණි සමාජික ගණන 100යි. ඒක 10ක් යාවජීව ඒක අයින් කරලා 90ක් වෙන 5ක් අලුතෙන් ආව ඔක්කොම 95යි. ඒකට එම නිසා සමාජික මුදල් ආදායම වෙනුන කීයද? එක්කෙනෙක්ගෙන් 50000නේ. 50000 වැඩි කිරීම 95. පස්සේ අපි 10 වල බෙදලා ගමු නේද? 50000 වැඩි කිරීම 95. වැඩි කිරීම 95නේ. 47,50 නේද? तुम्हें 10 कलाम 4750 නේද? අපි සමාජික මුදල් ආදායම සමාජික මුදල් කිරීමට දාගමු 4750ක්. හරියට 4750ක් ආදායම වියදම් කියලා නේද? එහෙම කරාම සමාජික මුදල් කිරීම හොයාගන්න පුළුවන් ලැබීම් නේ. ලැබුණු ගානට මුදල් කියලා ලියලා මේක හොයාගන්න පුළුවන් නේද? කීයද බලන්න. අර පැත්ත වැඩි 0.5යි 7යි 12යි එකයි 14 එකක් ඉදිරි 5450යි හරනේ 5450 බැර කළාම එතන වෙනස බලන්න 0.5යි 4යි 4600 නේ ලැබුණු සාමාන්‍ය මුදල් 4600යි. එතකොට වාර්ෂික සමාජික මුදල් ආදායම 4750යි ලැබුණු ගාණ 4600. තව එකක් අහනවා යාවජීව සමාජික මුදල් ආදායම කීයද? යාවජීව සමාජික මුදල් ආදායම කියන්නේ මුළු යාවජීව සමාජික මුදල් වටිනාකමින් 10%ක්. දැන් යාවජීව සමාජික මුදල් 4000ක් තියෙනවා. මේ 4000 කියන්නේ දැන්ට ඉතිරි වෙලා තියෙන ශේෂය 10 බැගින් අඩු වෙලා ආපු ශේෂය. මේකෙන් 10%ක් නෙමෙයි උත්තරේ. කවද්ද මේ යාවජීව සමාජිකත්වයේ පිරිනැමී යාවජීව සමාජිකත්වයේ පිරිනමලා තියෙන්නේ ඉතින් 2011 4 න යාවජීව සමාජිකත්වයේ පිරිනැමී අපි දැන් ඉන්නේ 2018 3.31 නේද? ඒතර මේ අවුරුද්ද අයින් කරගත්තත් 2011 4 2012 4 13 4 14 4 15 4 16 4 දැනට අවුරුදු 6ක් කලින් තමයි යාවජීව සමාජිකත්වයේ පිරිනමලා තියෙන්නේ. ඒක දැනටතොර අවුරුද්දකට 100 ගන්න තව 60ක් අපහැරලා ඉවරයි. තව තියෙන 40යි. මේ 4000 කියන්නේ ඉතිරි 40. ඉතින් අපි ඉස්සරහම බලමු මුළු වටිනාකම කීයද කියලා. එහෙමනම් එක්ක මුළු වටිනාකම වල එකෙන් 10ක්. එහෙම නැත්නම් 4000 කියන්නේ 40 නම් 10 කියන්නේ කීයද? ඔය ඕන ක්‍රමයකට වාර්ෂික සමාජික මුදල් ආදායම හොයාගන්න පුළුවන් යාවජීව නේද? ඊළඟ එක යාවජීව සමාජික මුදල් වාර්ෂික ආදායම
මෙහෙම ගන්න 4000 කියන්නේ සිර අවුරුදු 6ක් ගෙවලා ඉවරනේ. සිර 60ක් ගෙවලා ඉවරයි. සිර 40. 4000 කියන්නේ සිර 40 නම් 10 කියන්නේ කීයද? සිර 40 තමයි තියෙන්නේ. සිර 60ක් දැන් කැපිලා ඉවරයි නේ. එතකොට රුපියල් කීයද? 10යි 10 වලින්. මේ අවුරුද්දට දාන සමාජික මුදල් ආදායම රුපියල් යාවජීව සමාජික මුදල් වාරිකයේ 10යි. හරිද? ඒතර වසර 6ක් තුල සිර 60ක් කපලා තියෙනවා නේද? වර්ෂ 6කදී සිර 60ක් කපා ඇත. ඔය ඉතුරුලා තියෙන සිර 40යි හරිනේ. 100ක් තිබුණා 60ක් කැපිලා. තව තියෙන කීයද? 40. එන 4000 කියන 40 නම් 10 කියන්නේ කීයද? හරි. එහෙනම් අපේ ඉලක්කම වෙන්න ඕනේ මේවා යාවජීව සමාජික මුදල් ආදායම 10යි 10යි සමාජික මුදල් ගෙනීමෙන් හොයාගත්තා. දැන් අපි යාවජීව සමාජික මුදල් ගෙනීමෙන් 10 මෙතනින් මාරු කරනවා ආදායම වියදම් ගන්නකොට මෙතන හර වෙනවා 10 ගිණුම හදනවා නම් ඉතින් එතක් කමන්නේ ආදායම වියදම් කියලා නේ. તો යාවජීව සමාජික මුදල් ආදායම 10යි ඊළඟට ලැබීම් 4600යි සමාජික මුදල් ආදායම 4750යි. අපෙන් අහන්නේ සමාජික මුදල් ආදායම 4750යි. හරිනේ? හරි මිතින් ලැබීම් 4600යි වාර්ෂික ගාන 10යි. එහෙනම් අංක එක උත්තර හරිනේ. ඉලක්කම් තුනම තියෙනවා මිතින්. සමාජික මුදල් ආදායම 4750යි ලැබුණු සමාජික මුදල් 4600යි වාර්ෂික යාවජීව සමාජික මුදල් ආදායම රුපියල් 10යි. පිළිතුරු අංක 1 නිවැරදි නේද? නිවැරදි පිළිතුරු අංක 1. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ප්‍රශ්න අංක 18. අමල් හා වෙනුර විසින් පවත්වාගෙන ගිය හවුල් ව්‍යාපාරය 2018යි 3.31 දිනක අවසාන වසර සඳහා ලාභාලාභ විසර්ජනයට අදාළ තොරතුරු පාද දැක්වේ. 2018යි 3.31 දිනක අවසාන වසරේ ලාභාලාභ විසර්ජනයේ සම්බන්ධ තොරතුරු. අමල් වෙනුර ප්‍රාර්ථන පොලි වේතන ලාභ කොටස්. හවුල්කරුවන්ට ප්‍රාර්ථනා කිරීම ශේෂ මත 10%ක වාර්ෂික පොලියක් හිමිය. 2017 4.1 දින අමල්ගේ හා වෙනුරගේ ජංගම කිරීම ශේෂ පිළිවෙලින් 1,60,000 දැන් මේව 10 වලින් නිසා මේකත් 10 වලින්ම ගමු. 10 වලින් ගත්තොත් 160යි 100යි. 2018 3.31 දින අවසන් වසරට හවුල් ව්‍යාපාරයේ සුද්ධ ලාභය හෝ අලාභය හා එදිනට හිමිකම්. උත්තර දෙකක් අහනවා. එකක් වසරේ සුද්ධ ලාභය ඒ වගේම හිමිකම්. දැන් සුද්ධ ලාභය ගණන් බලන්න වෙන්නේ ජංගම කිරීම ආධාරයෙන්. මොකද මේ ජංගම කිරීම කියන්නේ ජංගම කිරීම වලට විසර්ජනය කරන ඉලක්කම් ආධාරයෙන්. දැන් මෙතන ලාභයෙන් ප්‍රාර්ථනා පොලි දීලා තියෙනවා, වේතන දීලා තියෙනවා, ලාභ කොටස් දීලා තියෙනවා. එහෙනම් මේ සමස්ත එකතුව මොකද්ද? සුද්ධ ලාභය. නේද? ඒතර ප්‍රාර්ථනා පොලි කියවලා තියෙන 10ක් මේ ඉලක්කම් ප්‍රාර්ථනා පොලි වශයෙන් ලැබිලා තියෙන ඉලක්කම් මේ ප්‍රාර්ථනාවේ 10ක් නේද? ඊළඟ අවසාන ජංගම කිරීම ශේෂයක් දෙනවා අපිට. අවුරුදු මුල ජංගම කිරීම ශේෂයක් දෙනවා. ඒ අනුව හිමිකමත් අහනවා. ලාභය අපි ඉස්සෙල්ලාම ගමු. වාර්ෂික ලාභය ගන්නේ රුපියල් 1000. මේ කොටස් වල එකතුව. ප්‍රාර්ථනා පොලි එකතුව කීයද? 120 200යි. වේතන එකතුව කීයද? 240යි. ලාභ කොටස් එකතු කළා 84 120යි. මේ තුන එකතු කළාම ඒක තමයි ලාභය. වාර්ෂික ලාභය කීයද? 560යි නේද? වාර්ෂික ලාභය 560 කියන්නේ 5,60,000යි. ඊට පස්සේ ආන මොකද්ද? හවුල් කරන්නේ හිමිකම නේ. හිමිකම ගන්න මෙහෙමයි. ප්‍රාග්ධන ගිණුම් කීයද? දැන් මෙහෙමනේ. දැන් මේ ගානේ කිරි දෙට ළමයි ප්‍රාග්ධන ගිණුම් ශේෂ දීලා නැහැ. නමුත් ප්‍රාග්ධනට 10ක් පොලි ගෙවලා තියෙනවා. ඒතර ප්‍රාග්ධන ගිණුම් දෙක එකතුව 200යිනේ. 200 කියන්නේ 10යිනේ. එහෙනම් ප්‍රාග්ධනය කියන්නේ ඒ වගේ 10 ගුණයක් නේද? ඒතර ප්‍රාග්ධන ගිණුම් කියනවා නේද? ඒතර ප්‍රාග්ධන ගිණුම් අපි ගන්න දැන් ප්‍රාග්ධන පොලි 10ක් ගෙවලා තියෙනවා 200ක්. 10 කියන්නේ 200 නම් 100 කියන්නේ කීයද? එතකොට මම ගණනය කළ ආකාරය බඳලා පෙන්නන්නම්. 200ක් තියෙන ප්‍රාතිපෝලේ මේක සමානයි 10. නම් 100 කියන්නේ කීයද නේද?
ප්‍රාර්ථනා තුළ 2000 නේද? දහස් වලින් රුපියල් 2000. ප්‍රාර්ථනා ගිණුම්. ජංගම ගිණුම් මෙහෙම ගන්නට ඕනේ. අපිට එකතුව ගත්තම හිමිකම නෑනේ නේද ළමයි. අපිට මෙතන බලන්න ජංගම ගිණුම් තියෙනවා. වසර ආරම්භක ශේෂයේ තියෙනවා 100යි 160යි 100යි. අවුරුදු මුල ශේෂය. ඒකට මේ තියෙන මේ අගයන් බැර වෙනවනේ. ගැනලි කරලත් නැහැනේ. ඒ ජංගම ගිණුම් ශේෂය වෙන්නේ මේ ඔක්කොම එතකොට ඒක මෙහෙම ගන්න පුළුවන් ඔයාලට මුල ශේෂ එකතුව 160යි 100යි 260යි නේද? ප්‍රාර්ථනා පොලි බැරන ඔක්කොම කීයද? ඉතින් ප්‍රාර්ථනා පොලි බැරලා තියෙනවා 200ක්. ප්‍රාර්ථනා පොලි 200ක් බැර වෙනවා. වේතන බැරුණා කීයද? අපිට එක එක්කෙනා වෙනම අවශ්‍ය නැහැ. ඔක්කොම එකතු කරන්න පුළුවන් නේ. වේතන 240යි ලාභ කොටස් 120යි නේද? වේතන 240යි ලාභ කොටස් 120යි. තේරුණාද? බලන්න මේ තියෙන අවුරුද්ද මුල දෙන්නගම ජංගම ගිණුම් වල ශේෂ වල එකතුව. මෙතෙන් දෙන්නගම ප්‍රාර්ථනා පොලි එකතුව. මේ දෙන්නගම වේතන එකතුව. එක්කලාන වේතන ගෙවිත අතර. ලාභ කොටස් මේ දෙන්නගම එකතු වෙනවා. ජංගම ගිණුම් වල ශේෂ තියෙන ඔක්කොම බිඳුවයි බව කෙටියෙන් අපි ගන්න ඕනේ. 6 4 2 10 2 12 එකක් ඉතුරුයි. 3යි 5යි 8යි. ජංගම ගිණුම් වල එකතුව 820යි නේද? ශේෂ වල එකතුව. එහෙනම් හිමිකම තියෙනවා 2000යි ප්‍රාර්ථනා ගිණුම් 820යි ජංගම ගිණුම් 2820යි 10 වලින්. එම නිසා හිමිකම. තොර හිමිකම 2820යි 560යි ලාභය. බලන්න උත්තරේ කොහෙද තියෙන්නේ කියලා. අන්සර් එක කියන්නේ 5,60,000යි 2820යි. මේ තියෙන අංක උත්තර අංක එකනේ. ඉතින් 500 එකෙන් 10 වලින්නේ 5,60,000යි 8,20,000යි නේද? පිළිතුරු අංක එක නිවැරදි නේද මේකට? තේරෙන උත්තර ගත හැටි කෙටියෙන් ගණනය කිරීම කරලා ගන්න. අවබෝධය තියෙනවා ටක් කරහන්න පුළුවන් නේද? හරි. ඊළඟ ප්‍රශ්න අංක 19 බලන්න. ව්‍යාපාරයක් විසින් 2018යි 3යි 31 දිනක අවසන් වර්ෂය සඳහා වූ රක්ෂණය සඳහා ලක්ෂණ 1,50,000යි. හැබැයි ආදායම් ප්‍රකාශන ඇතුළත් කර ඇත්තේ මුදලින් ගෙවූ ලක්ෂය පමණි. මේට අදාළ වන සංකල්පය මොකක්ද කියලා. කියන්නේ වාර්ෂික රක්ෂණ වියදම 1,50,000ක් වුණාට මුදලින් ගෙවල් තියෙන ලක්ෂයයි ඒ ගාන පමණයි ආදායම් ප්‍රකාශන දාලා තින්ද. එතනට ඒක සම්බන්ධයෙන් බලපාන සංකල්පයේ උපචිත ඒකක සංගතා උපලබ්ධ ආරක්ෂණ මොකද්ද? උපචිත සංකල්පනේ. උපචිත සංකල්පය අනුව මුදලින් ගෙවුවාගේ නෙවෙයි ඇතුළත් කරන්න ඕනේ ගිණුම් කාලක්ෂර අදාළ වටිනාකමනේ සංකල්පය වන්නේ උපචිත අංක විරුද්ධ අංක 1. හරි නේද? හොඳ අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. බලන්න ප්‍රශ්න අංක 20. පහත සටහන් කිරීමේදී පොදු ජර්නලයේ භාවිතා නොකරන්නේ කවර සටහනද කියලා අහනවා. මෙතන සටහන් පහක් දෙනවා. මේකෙන් බලන්න පොදු ජර්නලයේ අවශ්‍ය නැත්තේ කුමකටද? එක මම ගාන කියවන එක භාණ්ඩ ණයට විකිණීමේදී, දෙක දෝෂ නිවැරදි කිරීමේදී, තුන ජංගම නොවන වත්කම් ණයට මිලදී ගැනීමේදී, හතර ඡය සඳහා ඉඩ හැරීමේදී, පහ වෙළඳ ලැබිය යුතු දෑ හානි කර අලාභ සඳහා ඉඩ හැරීමේදී. කොතනද පොදු ජර්නලයේ අවශ්‍ය වෙන්නේ නැත්තේ? මම යටිදගෙන නම් මේක අලුත් වචනයක් තිබ්බ නිසා වෙළඳ ලැබිය යුතු දෑ හානි කරන අලාභ සඳහා ඉඩ හැරීමේදී ළමයි දැන් නව අලුත් තත්ත්වයේ උඩ බොල් ණය සහ අඩමාන ණය සඳහා වෙන් කිරීම කියන එකට නව වචන දෙකක් හඳුන්වා දී තිබෙනවා. බොල් ණය කියන වචනේ වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් හානි කරන අලාභ. වෙළඳ ලැබිය යුතු දෑ සම්බන්ධ වෙළඳ ලැබිය යුතු දෑ කියන්නේ ණය ගැතියෝනේ. හානි කරන අලාභ. අඩමාන ණය සඳහා වෙන් කිරීම කියන වචනේ වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් හානි කරන අලාභ සඳහා ඉඩ හැරීම කියන එක. හානි කරන අලාභ සඳහා ඉඩ හැරීම. තේරුණානේ? ඒ වචන આવොත් ඔලුට ගන්න බොල් ණය ගැනයි අඩමාන ණය ගැනයි කියන්නේ. හානි කරන අලාභ බොල් ණය, හානි කරන අලාභ සඳහා ඉඩ හැරීම, අඩමාන ණය සඳහා වෙන් කිරීම. ඒ බලන්න දැන් මම පහේ ඉඳන් යන්න වෙළඳ ලැබිය යුතු දෑ සඳහා හානි කරන අලාභ සඳහා ඉඩ හැරීම. ඒ අඩමාන ණය සඳහා වෙන් කිරීම. කැළපීම කරන පොදු ජර්නලය අවශ්‍ය නැද්ද? ඕනේ. මේකට පොදු ජර්නලය ඕනේ නේද? 4
ෂය සඳහා ඉඩ හැරීමේදී ෂය වාර්තා කරන්න පොදු ජර්නලය අවශ්‍ය නැද්ද? ඕනේ. 3. ජංගම නොවනවත්කම් ණයට මිලදී ගැනීම. ස්ථාවරත්කමක් ණයට මිලදී ගැනීම පොදු ජර්නලය වාර්තා කරනවනේ ඒකටත් ඕනේ. දෝෂ නිවැරදි කිරීමේදී ගිණුම් කර වැරදි නිවැරදි කිරීම සම්බන්ධ මූලික සටහන් තබන්නේ කොහෙද? පොදු ජර්නලය. ණයට භාණ්ඩ විකිණීමේදී අන්න ඒකට පොදු ජර්නලය අවශ්‍ය නැහැනේ. ඒක වාර්තා කරන්න තමයි විකුණුම් ජර්නලය තියෙන්නේ. ණයට භාණ්ඩ විකාම වාර්තා කරන්න කොහෙද? පොදු ජර්නලයේද විකුණුම් ජර්නලයේද? විකුණුම් ජර්නලය. එහෙනම් මේ සටහන් වර්ග සටහන් අතුරින් පොදු ජර්නලයේ අවශ්‍ය නොවන්නේ අංක 1 සඳහානේ නිවැරදි පිළිතුර අංක 1. මේ අනිත් හතරටම පොදු ජර්නලය වණ කරනවා. පැහැදිලි? හොඳයි. ප්‍රශ්නාංක 21 බලන්න 2018 3.31 දිනට මූල තත්ත්ව ප්‍රකාශනයේ උද්ෘතයන් මුළුවත්කම් ලක්ෂ 4යි තියෙනවා බාහිර වගකීම් 1,50,000ක් තියෙනවා 2019 3.31 දිනෙන් අවසන් වර්ෂයට අදාළව මෙන්න මේ ගණතුරු සිද්ධ වෙලා තියෙනවා 1 කාලච්ඡේදයේ ජංගම නොවනවත්කම් ෂය වීම 10,000යි බැංකු ණය 25000ක් කියන අයිරාව පියවීම ගෙවිය යුතු සේවකරු 10,000යි 10,000ක විකුණුම් අත්තිකාරමක් මුදලින් ලැබී ඇත 2019 3.31 දිනට ගිණුම් කරන සමීකරණය වන්නේ ඔය ගණතුරු වාර්තා කළාම සමීකරණයේ අවසාන ශේෂය අහන්නේ නේද? හරි. ඒතකොට දැන් මෙතින්දී අපි මේකට උත්තරය සපයන්නේ මෙහෙම නැවත පිළිතුරක් අපි හදාගමු. මේ කියන විදිහට අපි සමීකරණ ලියාගමු බලන්න. වත්කම් ඊළඟට මෙතන වගකීම් නෙනේ. වගකීම් එතන මේක හිමිකම නේද? මුලින්ම ආරම්භක ශේෂය මුලින්ම දාන්නේ නම් මොකද අවසාන ශේෂය අහන්නේ නේද? ආරම්භක ශේෂයේ වත්කම් කොච්චරද තියෙනවද මෙති? වත්කම් තියෙනවා 2018 3.31 දිනට වත්කම් අවුරුදු මුල වත්කම් නේ 2018 3.31 අවුරුදු මුලනේ මම දහස් වලින් ගන්න මේ සමීකරණය તો ලේසි අපිට රුපියල් 1000 කියලා ගන්නම්. ආරම්භක ශේෂය තියෙනවා බලන්න මුළු වත්කම් 400යි તો 1000 වලින් ගත්තම 400යි වගකීම් කොච්චරක් තියෙනවද 150 10 වලින් ගත්තාම තර වත්කම් 400ක් නම් වගකීම් 150 හිමිකම කීයද 400 150 ගියම් කීයද 250 10 වලින් නා වත්කම් වගකීම් හිමිකම් දැන් අපි මේ එක එක ගණතුරු වල බලපෑම වාර්තා කරමු ගණතුරු අංක 1 මොකද ගණතුරු බලන්න කාලච්ඡේදයේ ජංගම නොවනවත්කම් ෂය වීම 10,000 10,000 කියන්නේ 10 වලින් ගත්තම 10යි නේ ෂය කළාම ෂයගිරි මහර සමුච්චය ෂය බැලනේ ෂයගිරි මහර කියන්නේ වියදම් ගිණුමක් කරනකොට ලාභයෙන් 10ක් අඩු වෙනවා ලාභ වියදම් වැඩි කියන ලාභය අඩු වෙන්නේ 10ක් හිමිකම අඩු වීම 10යි සමුච්චය ෂය බැර නැත්නම් වත්කම් ගිණුම බැර කියන්නේ වත්කම් 10ක් අඩු වෙනවා සමුච්චය ෂය බැර කරත් වත්කම් ගිණුම බැර කරත් වත්කම් අඩු වීම තමයි වෙන්නේ නේද දෙක බැංකු ණය 25000ක් ගෙන අයිරාවක් පියවීම. බැංකුවේ ණය කරන් අයිරාව පියවනවා. ඒතර බැංකු ණය කියන වගකීම වැඩි වෙනවා අයිරාව කියන වගකීම අඩු වෙනවා. ඒතර වගකීම් වලම වෙනස් වීම වෙන්නේ වගකීම් වැඩි වීම 25යි ආයි වගකීම් අඩු වීම 25යි. බැංකු ණය කියන වගකීම් වැඩි වෙනවා සමාන හිමිකම නෙමෙයි වගකීම් වෙන්න ඕනේ. දාතිය වර්ධීම හිමිකමට වගකීම් වලට එන්න ඕනේ. බැංකු ණය කියන වගකීම් 25කින් වැඩි වෙනවා. බැංකු අයිරාව බැංකු ණය කියන වගකීම් වැඩි වෙනවා. බැංකු අයිරාව කියන වගකීම් 25කින් අඩු වෙනවා. බැංකු ණයක් ගැන අයිරාව පියවීම අයිරාව කියන වගකීම් අඩු වෙනවා. බැංකු ණය කියන වගකීම් වැඩි වෙනවා. තුන එක. ගෙවිය යුතු සේවකරු 10යි. 10 කියන්නේ 10න් 10 වලින්. તો ගෙවිය යුතු සේවකරු කියන්නේ ගෙවලා නැහැ තාම. පුචිතයිනේ. වැටුප් ගිණුම හර ගෙවිය යුතු වැටුප් ගිණුම බැර. වැටුප් ගිණුම හර කියන්නේ වියදම් ගිණුමක් හර හිමිකම අඩු වෙනවා 10කින්. උපචිත වැටුප් ගිණුම බැර වගකීමක් වැඩි වීම 10යි. වැටුප් ගිණුම හර උපචිත වැටුප් ගිණුම බැර. ତොර හිමිකම අඩු වෙනවා වගකීම වැඩි වෙනවා. 4 රුපියල් 10ක විකුණුම් අත්තිකාර මුදලක් ලැබිලා. විකුණුම් සඳහා අත්තිකාරමක් ලැබිලා. තිස්සරණ මුදල ගිණුම හර විකුණුම් ගිණුම බැල කරනවාද විකුණුම් අත්තිකාරම් ගිණුම බැල කරනවාද? කලින්ද අත්තිකාරම් ගිණුම බැල එක වගකීමක් නේ. වත්කමක් වැඩි වෙනවා මුදල් වගකීමක් වැඩි වෙනවා කලින්ද අත්තිකාරම්. වටිනාකම
වටිනාකම කීයද? 10 නේද? ඒතර මුදල් වැඩි වෙනවා 10කින්, වත්කම් වැඩි 10කින්, කලින්ද අත්‍යකාරම් බැරි කියන්නේ වගකීම් වැඩි වීම 10යි. එච්චරනේ. දැන් බලන්න එනම් අවසාන ශේෂ වත්කම් 400න් 10ක් අඩු වෙනවා 10ක් වැඩි වෙනවා. උත්තරේ 400මයි නේ. වගකීම් 150ට 25ක් අඩු වෙනවා 25ක එක තමයි මෙතන ශූන්‍යයනේ. 150 160යි 170යි. වගකීම් 170යි. මේ දෙක අපිට ගියාම 170යි. හිමිකම් 250න් 10ක් අඩු වෙනවා 10ක් කරනවා. તો 230යි. 230 170 400යි 400 හරිනේ සමීකරණ සමානයි. එහෙනම් 400යි 170යි 230යි. බලමු. ඒ කියන්නේ දහස් වලින් තව බිංදු එකතු වෙනවා තුනක් නේ. මෙතන උත්තරේ 400යි 170යි වගකීම් 230යි හිමිකම. එනම් පිළිතුරු අංක 1 නිවැරදි නේද? පිළිතුරු අංක 1 නිවැරදි. හරි නේද? 400යි 170යි 230යි පිළිතුරු අංක 1 තමයි නිවැරදි. පැහැදිලිද? හොඳයි. ගමු ඊළඟ ප්‍රශ්න අංක 22. ගිණුම් කරන පරිසරයට අදාළ පාසඳාන් තොරතුරු ඔබට සපයා ඇත. ඉතින් පරිසර සම්බන්ධ විස්තර කිහිපයක්. A. පුද්ගල ජීවන රටා. B. පොලි අනුපාතය. C. දේශීය ආදායම් බදු පනත. D. පරිගණක තාක්ෂණය. ඊට විචල්යන් අයත් වන ගිණුම් කරන පරිසරයේ පිළිවෙලින් සඳහන් වන්නේ මේ හතර බලපාන පරිසර සාධක වශයෙන් හඳුනා ගන්න පුළුවන් මොනවද කියලා. 1. සමාජ සංස්කෘතික A. B. ආර්ථික දේශපාලන. C. නෛතික. D. තාක්ෂණික. ඒ වගේ තියෙනවා. ටික අපි මෙහෙම කියනවා. A. පුද්ගල ජීවන රටාව නම් මොකද්ද බලපාන පරිසරය? සමාජ හා සංස්කෘතික. તો A වලට එන්න ඕනේ සමාජ හා සංස්කෘතික. B. රටේ පොලි අනුපාතය ආර්ථික හා දේශපාලන නේද? දේශීය ආදායම් පතු පනත. C. මොකද්ද? නෛතික පරිසරය. D. පරිගණක තාක්ෂණය. මොකද්ද? තාක්ෂණික පරිසරය. එහෙනම් වෙන්න ඕනේ සමාජ සංස්කෘතික ආර්ථික නෛතික තාක්ෂණික. සමාජ සංස්කෘතික ආර්ථික නෛතික තාක්ෂණික. එහෙනම් අංක 1 උත්තරේ හරි. ඔය කාරණා හතර අනුපිළිවෙලට තියෙන අංක 1 සමාජ සංස්කෘතික A, B ආර්ථික හා දේශපාලන, C නෛතික දේශීය ආදායම් බදු පනත, D තාක්ෂණික පරිසරයේ පරිගණක තාක්ෂණය නේද? ප්‍රශ්නක 23 බලන්න. වැට් සඳහා ලියාපදිංචි ව්‍යාපාරයක් වැට් රහිත මිල රුපියල් ලක්ෂයක් පිරිවැව් භාණ්ඩ 15ක වැට් වටිනාකමක් සමග ණයට විකුණලා තියෙනවා. ලක්ෂයක් පිරිවැව් භාණ්ඩ 15ක වැට් එකක් සමග ණයට විකුණලා තියෙනවා. ව්‍යාපාරයේ විකුණුම් පිරිවැවද 15ක ලාභාන්තිකයක් තබා ගනී. මෙම ගනුදෙනුවේ ගිණුම් කරන සමීකරණ ඇති කරන බලපෑම් කුමක්ද? නැවත අහනවා සමීකරණ නේද? සමීකරණේ වත්කම් වගකීම් හිමිකම් නේ. එකනේ බලන්න. වැට් රහිත මිල රුපියල් ලක්ෂයක භාණ්ඩ පිරිවැයට 15ක් තමයි භාණ්ඩ වැට් රහිත මිල රුපියල් ලක්ෂයක් පිරිවැව් භාණ්ඩ 15ක් වැට් වටිනාකමක් සහිත ණයට විකුණනවා. පිරිවැයමත් 25ක ලාභාන්තිකයක් තබාගෙන තමයි බඩු විකුණන්නේ. හොඳට මතක තියාගන්න. පිරිවැය තමයි ලක්ෂය. ලක්ෂය කියන්නේ පිරිවැය. භාණ්ඩ විකුණන්නේ 25ක ලාභාන්තිකයක් තියාගෙන. ඒ තමයි විකුණුම් මිල. වැට් එක 15ක් වෙනම එකතු කරනවා රජයට ගෙවිත බද්ද. ඒතර භාණ්ඩේ පිරිවැයනවා. පිරිවැයට ආයතනයේ ලාභ එනවා. එතකොට එනවා ආයතනයේ සාමාන්‍ය ලකුණු කළ මිල. ඒකට 15ක් තමයි රජයට ගෙවිත බද්ද ඇඩ් වෙලා එකතු වෙලා භාණ්ඩේ ලකුණු කළ ලකුණු කළ මිල වන්නේ නේද? ඒතර ඔයාලා බලන්න දැන් මේ தত্ত্বය තුල මේ වත්කම් වගකීම් හිමිකම් වල ඇති කරන බලපෑම තමයි අපෙන් අහන්නේ. එතකොට දැන් බලන්න මෙතනදී පිරිවැය ධන ලාභය සමානයි විකුණුම් මිල. ඒතකොට පිරිවැය 100 නම් 25ක ලාභ තියාගෙන විකුණන 100 කියලා 25ට නේද?
ඒ මිලට තමයි වැට් එක ආපහු ගලප ගන්න ඕනේ. හරි නේද? එතකොට බලන්න එනං ලක්ෂයක් නේ පිරිවැය ලක්ෂයයි ලාභය එකතු කළාම ලාභය 25ක් නේ කියන 25000යි. ඒතර 1,25,000යි ඒගොල්ලන්ගේ වැට් රහිත විකුණුම් මිල. ඒ තමයි වැට් රහිත මිල. ඒකට වැට් එක එකතු වෙනවනේ අපෝ 15ක් නේද? වැට් එක මේකට 15. දැන් වැට් එක නම් බලන්න 1,25,000ට 15ක්. වැට් එක වෙන්නේ 1,25,000ට 15ක්. හරි නේද? එතකොට වැට් එක වෙනවා 1,25,000ට 15ක්. ඉතින් C වැඩි කිරීම 15. අපිට ගණන් බලන්න පුළුවන් වැට් එක කීයද කියලා. වැට් එක වෙනවා 1,25,000ට 15ක් නේ. 1,25,000 බෙදීම 100 වැඩි කිරීම 15. වැට් එක වෙනවා 18,750ක් නේ. වැට් එක 18,750යි. මෙතන වැට් එක වෙනවා 18,750ක්. මේ භාණ්ඩේ විකුණුම වල වෙන්නේ කීයද එමනම්? 13යි. මේ තමයි විකුණුම වල නේද? තේරුණා? භාණ්ඩේ පිරිවැය ලක්ෂයයි ආයතන ලාභය 25යි. ඒ කියන්නේ 125,000යි. වැට් රහිත විකුණුම් වල 125,000යි. ඒකට වැට් එක එකතු වෙනවා 15ක් 18,750යි. විකුණුම් වල 1,43,750යි. දැන් මේ තොරතුරු නිසා බලන්න කොහොමද වෙන්නේ කිනුම් කරන සමීකරණ බලපෑම. සමීකරණ බලපෑම අපි වාර්තා කරමු. දැන් බලන්න පිරිවැය ලක්ෂයක බඩු වික්කනේ. තොගෙන් අඩු වෙන ලක්ෂයක් නේද? තොග අඩුවීම ලක්ෂයයි. ඒ තමයි පිරිවැය ලක්ෂයක බඩු වික්කනේ තොග අඩුවීම ලක්ෂයයි. ඒක වික්ක 1,25,000කටනේ. ඒ 1,25,000කට තමයි අපිට අයිති වැට් එක 18,750 කොහමද වික්ක ඔක්කොම 1,43,750ක් නේ. 1,43,750ක් වැට් එකත් එක්ක ලැබුණා. ඒ කියන්නේ ලක්ෂක වත්කම් අඩු වෙනකොට තොග වැඩි වුණා මුදල් හෝ ණයගැතිය මුදල් විකන මුදල් නැත්නම් ණයගැතිය 1,43,750කින් මුදල් හෝ ණයගැතිය වැඩි වුණා. එතකොට මේ 1,43,750න් අපට අයිති ලාභය කීයද? 25,000. ලාභය 25,000 නේ හිමිකම වැඩි වෙනවා කීයකින්ද? 25,000කින්. හිමිකම වැඩි වෙනවා 25,000කින්. අර 18,750 නේ වැට් එකනේ. 1,43,750න් ලාභය තිබුණේ කීයද? 25,000. ලාභය තමයි අපේ හිමිකමට බලපාන. වැට් එක අපි රජයට ගෙවන්න එපා. ඒක ණයගැතියෙන් එකතු කරගත්තාට මුදලට එකතු කරගත්තාට අපි රජයට ගෙවන්න වගකීමක් වැඩි වෙනවා 18,750කින්. තේරුණාද? එතකොට මේ ගනුදෙනුවේ ප්‍රතිඵලයක් වශයෙන් හිමිකම 25,000කින් වැඩි වෙනවා. ඒ තමයි ලාභය. වගකීමක් වැඩි වෙනවා 18,750ක. ඒ තමයි වැට් එක. ගෙවිය යුතු වැට්. වත්කම් ලක්ෂකින් අඩු වෙලා 1,43,750කින් වැඩි වෙනවා කියන්නේ වත්කම් වල සුද්ධ වැඩිවීම 43,750යි. වත්කම් සුද්ධ වැඩිවීම 43,750යි. වගකීම් වැඩිවීම 18,750යි. හිමිකම වැඩිවීම 25,000යි. උත්තරේ කොහෙද තියෙන්නේ? අංක එකේ තියෙනවානේ වත්කම් වැඩිවීම 43,750යි. වගකීම් වැඩිවීම 18,750යි. හිමිකම වැඩිවීම 25,000යි. පිළිතුරු අංක එක හරියි. තේරුණා නේද? ඔයගේ වෙලාවට ගණනය කිරීමක් කරලා ගන්න නිකන් අර ටිකත් වරදින්න පුළුවන්. හරි? හොඳයි ප්‍රශ්නයක් 23. ගන්න ප්‍රශ්නයක් 24 සීමිත රාජිත තොගවලින් සමාගමින් දෙපාර්තමේන්තුවක් පයින් කරනවා. සමාගමින් රෝසි භාණ්ඩ මිලදී ගන්නවා. රාජිතගෙන් රෝසි භාණ්ඩ මිලදී ගන්නවා. ඔහුට මිල ලේඛනයේ සඳහන් මිලෙන් 25ක වෙළඳ වට්ටමක් හම්බ වෙනවා. කියන්නේ වෙළඳ වට්ටම 25ක් හම්බ වෙනවා. මාසය තුලදී ගෙවීම් කළොත් 5ක මුදල් වට්ටමක් හම්බ වෙනවා. කාටද? රෝසිට හම්බ වෙනවා රාජිතගෙන් තොග වෙළඳාගෙන්.
2018 මාර්තු මාසයේ මිල ලේඛනයේ රුපියල් 8 ලක්ෂයක් සඳහන් වූ භාණ්ඩ රෝසි මිලදී ගෙන මසක් ඇතුළත මුදල් ගෙවුවා. රෝසිගේ ගැනුම් ජර්නලයේ ගැනුම් ලෙස සටහන් වන වටිනාකම කීයද? රෝසිගේ පැත්තෙන් අහන්න අපෙන්නේ. රෝසි 8 ලක්ෂයක ලකුණු කළ භාණ්ඩ ගන්න ඕනේ ලකුණු කළ මිල. ලකුණු කළ මිල ලක්ෂ 8ක බඩු ගන්නවා. වෙළඳ වට්ටමක් හම්බෙනොත් සිර කීයක්ද? සිරිසුපාක් හම්බෙනවනේ සිරිසුපාක් කියන්නේ කීයද? ලක්ෂ 2ක්. වෙළඳ වට්ටම අපි අඩු කරන්න එපා. මිල ලේඛනයේ සඳහන් ලකුණු කළ මිල ලක්ෂ 8ක බඩු සිරිසුපාක වට්ටමක් අඩු කරලා නම් ගත්තේ ලක්ෂ 6ට තමයි ගන්නෙ. හරිද? ඒතර ගැනුම් වල වටිනාකම වෙන්නේ ලක්ෂ 6යි. තමයි ගැනුම්. ගැනුම් වටිනාකම. ඊට පස්සේ මෙයා මේ ලක්ෂ 6 මාසයක් ඇතුළත ගෙවුවම සිර 5ක මුදල් වට්ටමක් හම්බ වෙනවා. ඒක ගැනුම් වලට සම්බන්ධ නැහැ. ඒක නහීමෙන්ගෙන් අඩු වෙන වට්ටමක් ආදායම. ඒක නහීමිය හර කරලා ලද වට්ටම් බැලවෙනවා. මේ ලක්ෂ 8 තමයි 6 තමයි භාණ්ඩ ගන්න අවස්ථාවේදී අපි ගැනුම් කියලා සලකන්න ඕනේ. ගැනුම් ගිරිම හර කරලා නහීමියට වැඩ කරන්න කී ලක්ෂ 6. ගැනුම් වටිනාකම ලක්ෂ කීයද? 6. හරි උත්තරය අංක 4. අපෙන් අහන්නේ රෝසිගේ ගැනුම් ජර්නලයේ වාර්තා කරන වටිනාකමනේ ගැනුම් වශයෙන් වාර්තා කරන්න ඕනේ ලක්ෂ 6. 8 ලක්ෂයෙන් වෙළඳ වට්ටම අඩු කරගෙන පස්සේ එන උත්තරේ. අපි මුදල් වට්ටම් ගැනුම් වලට සම්බන්ධ කරගන්නේ නැහැ. මුදල් වට්ටම මුදල් ගෙවීම නිසා ඇතිවෙච්ච වට්ටමක්. ඒක නහීම විහාර ලද වට්ටම්. බැල ගැනුම් ගෙවීමට සම්බන්ධ නැහැ නේද? නිවැරදි උත්තර අංක 4. ගන්න ප්‍රශ්නාංක 25 සමාගමක් පෙර වර්ෂවල අනුගමනය කළ තොග අගය කිරීමේ ප්‍රතිපත්තිය කියන්නේ WAC කියන්නේ ಭಾರತ සාමාන්‍ය මිල ක්‍රමය weighted average cost කියන එක. ಭಾರತ සාමාන්‍ය මිල ක්‍රමය ප්‍රවර්තන ගිණුම් කාල පරිච්ඡේදයේදී අනුගමනය කරලා තියෙනවා. ඒට පදනම් වන ගිණුම් කරන සංකල්පය. ඒ කියන්නේ ව්‍යාපාරයක් අනුගමනය කරන ගිණුම් කරන ප්‍රතිපත්ති වෙනස් නොකර ඒකාකාරීව දිගින් දිගටම අනුගමනය කළ යුතුයි කියලා කියාපාන සංකල්පය අහන්නේ. උපලබ්ධ සංකල්පය, ආරක්ෂක සංකල්පය, සංගතතා සංකල්පය, උපජිත සංකල්පය, ඒකක සංකල්පය. මොකක්ද සංකල්පය? සංගතතා සංකල්ප නේද? ආයතන අනුගමනය කරන ගිණුම් කරන ප්‍රතිපත්ති වසරින් වසර වෙනස් නොකර දිගින් දිගටම ඒකාකාර ලෙස අනුගමනය කළ යුතුයි කියලා අපිට කියන්නේ සංගතතා සංකල්පය නේද? පිළිතුරු අංක 3 නිවැරදි. අපි ඊළඟ ප්‍රශ්නට යමු. ප්‍රශ්න 26 බලන්න. අමර නිශාන්ත දිනේෂ් විසින් දෙකට එක අනුපාතර ලාභාලාභ බෙදා ගනිමින් පවත්වාගෙන ගිය හවුල් ව්‍යාපාරයෙන් 2018යි 3යි 31 දින දිනේෂ් විශ්‍රාම ගන්නවා. දිනේෂ් කියන හවුල් කර විශ්‍රාම ගන්නවා. 2017 4 දිනට හවුල් ව්‍යාපාරයේ හිමිකම මෙහිමයි. අවුරුද්ද මුල තිබුණු හිමිකම අමර 2,50,000යි ප්‍රාග්ධනය, නිශාන්තගේ ප්‍රාග්ධනය ලක්ෂ 2යි, දිනේෂ්ගේ ප්‍රාග්ධනය ලක්ෂ 2යි. ඔක්කොම ලක්ෂ 6මාරයි. 6,50,000යි. ජංගම ගිණුම් වල ශේෂයන් තියලා තියෙන 75,000 25,000 50,000 එකතු 1,50,000 හිමිකම ලක්ෂ 8යි. 2018යි 3යි 31 දිනෙන් අවසාන වර්ෂයේට හවුල් ව්‍යාපාරයේ සුද්ධ ලාභය 1,50,000ක් විය. දිනේෂ් විශ්‍රාම ගැනීමේදී හවුල් ව්‍යාපාරයේ කීර්තිනාමයේ ලක්ෂ 3කට ඇස්තමේන්තු කරනවා. දිනේෂ් විශ්‍රාම ගැනීමේදී ඔහුට ගෙවිය යුතු මුදල කීයද කියලා අහන්නේ. හවුල්කරුවෙක් ඉවත් වෙනකොට ඔහුට ගෙවිය යුතු මුදල වන්නේ මොකද්ද? එයාගේ ප්‍රාර්ථනා කිරීම විශේෂය. එදින දක්වා ජංගම කිරීම විශේෂය. ජංගම කිරීම විශේෂය කොහොම මේ අවුරුදු ලාභ ඒ අවුරුද්දේ හිටියනම් ඒ අවුරුදු ලාභ ඒ අදාළ හිමිකම් ලැබෙන්න ඕනි. ඊට අමතරව කීර්තිනාම යන ඔහුට අයිති කොටස නේද? එහෙනම් බලමු හිමිකම ගන්නකොට ආරම්භක ප්‍රාර්ථනාවේ තියෙනවා ආරම්භක ජංගම කිරීම විශේෂය තියෙනවා. වසරේ සුද්ධ ලාභයේ තියෙන 1,50,000ක් සුද්ධ ලාභය බෙදෙන්න ඕන දෙකට එකනේ. අපි දැන් ප්‍රාර්ථනා කිරීම ජංගම කිරීම හදන්න නැතුව මේක හදන්න පුළුවන්. අපිට ඕනේ දිනේෂ්ගේ හිමිකම් කොටස ගණනය කරන්න නේද? එහෙනම් මෙහෙම ගණනය කරන්න පුළුවන් ලේසියෙන්ම. එයාගේ හිමිකම් කොටස ගණනය කරමු අපි. දිනේෂ්ගේ හිමිකම එන්නේ මෙහෙමයි. ප්‍රාග්ධනය තියෙනවා මම රුපියල් 1000 වලින් ගන්නම්කෝ ලේසියි. ප්‍රාග්ධනය දිනේෂ්ගේ කීයද? 200යි නේද? 4යි 1 ජංගම ගිණුම අවුරුදු මුල ජංගම ගිණුමනේ. අවුරුදු මුල ජංගම ගිණුම තුල දිනේෂ්ගේ 50ක් 1000 වලින් නේ. තව වසරේ ලාභයක් තියෙනවනේ 1,50,000 කියන ලාභ කොටස එනවා. එයාගේ නේ ලාභ කොටස
කොච්චරද 150නේ සම්පූර්ණ ලාභය 10 වලින් 150 දිනේෂ්ට අයිති කීයක්ද 2 2 1 5න් එකක් නේ 150න් 5න් එකක් අයිති නේද 150 සම්පූර්ණ ලාභයනේ මොකද යාලකින් 5න් එකක් අයිතිනේ නේද 150න් 5න් එකක් කියන්නේ කීයද 30යි ඊට පස්සේ කීර්තිනාම කොටස අනිවාර්යෙන් දිනේෂ්ට යාගේ මුළු කීර්තිනාම එයාගේ කොටසයි තියෙන්නේ මුළු කීර්තිනාමේ 3 ලක්ෂයකින් 300යි 10 වලින් 300න් 5න් එකක් එනවා 300න් 5න් එකක් කියන කීයද 60යි හරිද ත්‍රයාට අයි තියෙන එයාගේ ප්‍රාර්ථනය අවුරුද්ද මුලතම ජංගම ගිරි විශේෂය වසරේ ලාභ කොටස වසරේ එයාගේ කීර්තිනාම කොටස මේ දක්වා නේද මේ එකතුව ගත්තාම 250 280 340 නේ පාත 8 14යි ඔව් මේ තමයි ගෙවි යුතු මුදල නේ 10 වලින් 340 කියන්නේ 340000යි 340000 කියන්නේ අංක 1 නිවැරදි පිළිතුර අංක 1 නේද පැහැදිලිද හොඳ අපි යමු ඊළඟ ප්‍රශ්නෙට ගන්න ප්‍රශ්න අංක 27 එකතු කළාගේ මත බදු සඳහා ලියාපදිංචි සමාගමක ලකුණු කළ මිල 4,50,000ක වූ භාණ්ඩ ණයට මිලදීගත් අතර එෙහිදී ලද වෙළඳ වට්ටම 90,000කි. එකතු කළාගේ මත බදු අනුපාතය 12ක් නම් ඉහත ගනුදෙනුව නැහිමි කිරීමේ සටහන් කළ යුතු වගේ. දැන් නැහිමි කිරීමේ සටහන් කළ යුතු වගේ සොයන්නේ කොහොමද? ලකුණු කලෙන් මුලින්ම අඩු කරන වෙළඳ වට්ටම. වෙළඳ වට්ටම අපි අඩු කරලා ගන්න අඩු කළ පසු මිල තමයි සාමාන්‍ය දැනුම් මිල කියලා කියන්නේ. ඒකට 12ක වැට් ගලප ගන්න ඕනේ මොකද වැට් එකත් එක්ක අපි නැහිමියට ගෙවන්න ඕනේ නේද දැන් මේක උත්තරේ මෙහෙමයි ගන්නේ ලකුණු කළ මිල 4,50,000යි අඩු කළා වෙළඳ වට්ටම 90,000 ඒක අඩු කරලා ඉන්න එපා ඒකට සාමාන්‍ය ගැලුම් මිල 3,60,000ක් වෙනවා නේ. දැන් වැට් රහිත ගැලුම් මිල නේද? එහෙම කිමුකෝ. වැට් රහිත ගැලුම් මිල මේක රායි වැට් එක දෙන්න එකතු කරන්න එපා. නැහිමට වැට් ගෙවන්න එපා. ඒකට වැට් එක 12ක් එකතු වෙනවා. ඒකට 3,60,000ට 12ක් කියන බලන්න කීයද කියලා. 3,60,000ට 12ක්. බෙදීම 100 වැඩි කිරීම 12. වැට් එක එනවා 43,200ක්. එතකොට නැහිමට ගෙවිය යුතු ගානේ මේ ගාන. නැහිමි වටිනාකම අපි නැහිමට මේක 4,03,200ක් ගෙවන්න ඕනේ. දැන් අපි ගිණුම් තබනකොට මෙහෙම නෙවෙයි ගැනුම් ගිණුම හර වෙනවා 3,60,000ක්. වැට් ගිණුම හර වෙනවා 43,200ක්. අපේ නැහිමි ගිණුම බැර වෙනවා. නැහිමි පාලුම බැර වෙනවා 4,03,200ක්. 4,03,200 මෙතන උත්තරේ පිළිතුරංක 3 නිවැරදි නේද? පිළිතුරංක 3 නිවැරදි. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. 28 නිෂ්පාදන සමාගමක මාස 3ක කාලයක් සඳහා පාසඳාන් තොරතුරු අදාළ වේ. පාරිභෝජනික ද්‍රව්‍ය පිරිවැය 3,600යි ප්‍රාථමික පිරිවැය 9,000යි පුරස්කාර වියදම් 200යි ඍජු ශ්‍රමය මෙතන ඍජු ශ්‍රමය 3,600යි කම්මල් පොදු කාර්ය 6,000යි කාලච්ඡේදයේ ආරම්භක නොනිමිත වගේ 3,000යි නිෂ්පාදන පිරිවැය රැකේ කරලා තියෙන කාලච්ඡේදයේ අවසන් නොනිමි නැත. විකුණුම් අංශයට මාරු කළ ඒකක සංඛ්‍යාව 2,000යි ඉහත තොරතුරු මත ඒකකයක නිෂ්පාදන පිරිවැය කිදි කරන මේ ඉලක්කම් වලින් ඒකකයක නිෂ්පාදන පිරිවැය හොයන්නේ කොහොමද? මුළු නිෂ්පාදන පිරිවැය බෙදෙන ඒකක සංඛ්‍යාවෙන්. මුළු නිෂ්පාදන පිරිවැය කියන්නේ ප්‍රාථමික පිරිවැයයි පොදුකාර පිරිවැය එකතුව. කම්මල පොදුකාර පිරිවැයයි ප්‍රාථමික පිරිවැය එකතුව. මේ ගානේ ප්‍රාථමික පිරිවැයක් තියෙනවා. කම්මල පොදුකාර පිරිවැය ඇතුළේ තවත් පිරිවැය තුන තියෙනවා. ඒවා අපිට අදාළ නැහැ. දැන් ප්‍රාථමික පිරිවැය ඇතුළේ තියෙන පිරිවැයන් තමයි පාරිභෝජන ද්‍රව්‍ය පිරිවැය, ඍජු ශ්‍රමය, ඍජු වෙනත් වියදම් මේවා. නමුත් ප්‍රාථමික පිරිවැය තිබෙන අපිට ඒවා අදාළ නැහැ. කම්මල් පොදුකාර පිරිවැය ඇතුළේ වියදම් තියෙන පුළුවන්. නමුත් කම්මල් පොදුකාර පිරිවැය තියෙන නිසා අපිට කෙලින්ම කම්මල් පොදුකාර පිරිවැය ගන්නත් පුළුවන්. මුලින්ම නිෂ්පාදන පිරිවැය හොයා ගන්න ඕනේ. එතකොට නිෂ්පාදන පිරිවැය අපි හොයාගන්න මේ විදිහට ප්‍රාථමික පිරිවැය කීයද 6,000 නේ. ප්‍රාථමික 9,000.
तो कम्मल පොදු කාර්යය කම්මල් පොදු කාර්ය පිරිවැය දෙන 6000. તો මේ දෙක එකතු කළාම 15000යි. නොනිමි නැත්තම් මේක තමයි නිෂ්පාදන පිරිවැය. නමුත් නොනිමි තියෙන අවුරුදු මුල නොනිමි තෝගේ තියෙන 3000. તો එකතු කරනවා මුල නොනිමි 3000ක් තියෙනවා. 18000යි. අග නොනිමි තිබුණා අඩු කරන්න ඕන. අග නොනිමි නැහැ කියලා කියනෝනේ. මේ තමයි නිෂ්පාදන පිරිවැයනේ. වෙළඳාංශයට මාරු කරන නිෂ්පාදන පිරිවැය. ඒකකයක නිෂ්පාදන පිරිවැය මොකද කරන්නේ? මේක බෙදන්න ඕනේ ඒකක සංඛ්‍යාවෙන් නේද? එතකොට ඒකකයක නිෂ්පාදන පිරිවැය එන්නේ නිෂ්පාදන පිරිවැය බෙදීම නිෂ්පාදන ඒකක. මෙතන නම් 18000 බෙදීම ඒක කීයද? 2000යි. ඒකට 18000 බෙදුවාම 2000න් උත්තර රුපියල් කීයද? 9. ඉතින් 9 අංක 2 පිළිතුර නිවැරදි. පිළිතුර අංක 2 නිවැරදි. හරිද? හොඳයි. ගණ ඊළඟ ප්‍රශ්න අංකය 29 ගොඩනැගිලි කුලිය වෙනුවෙන් ගෙවූ රුපියල් 40000ක චෙක්පත බැංකුව විසින් අගරු කර ඇත. චෙක්පත අනකරුගේ ගිණුම් පොත්වල සටහන් වන ආකාරය දක්වන. අපි ගොඩනැගිලි සඳහා ගෙවල් කුලිය ගොඩනැගිලි කුලිය රුපියල් 40000ක් ගෙවලා තියෙන බැංකුවක අගරු කරලා චෙක්පත නිකුත් කළ පාර්ශවයේ පොත්වල ලියන ආකාරය අහන්නේ. කොහොමද ලියන්නේ අපි? අපි නිකුත් කළ චෙක්පතක් අගරු වෙලා අපි ගොඩනැගිලි කුලිය අපි නැවත ගෙවන්න ඕනේ. චෙක්පත නිකුත් කරලා නම් මුදල් ගිණුම බැර ගොඩනැගිලි කුලිය ගිණුම හරනේ. අගරු වුණානේ කණි පැත්ත. මුදල් ගිණුම හර ගොඩනැගිලි කුලිය බැර හෝ උපචිත ගොඩනැගිලි කුලිය බැර වඩා හොඳ එතන දාන හේතුව මේක නැවත ගෙවන්න එපේ. તો මුදල් පාලන ගිණුම හර 40000යි උපචිත ගොඩනැගිලි කුලිය ගිණුම බැර 40000 අංක එක නිවැරදි. මුදල් පාලන ගිණුම හර උපචිත ගොඩනැගිලි කුලිය ගිණුම බැර අංක එක නිවැරදි. හොඳ අපි යමු ඊළඟ අභ්‍යාසයට. බහුවර්ණ කොටසේ අවසාන ප්‍රශ්නය බලන්න. ව්‍යාපාරික 2018යි 3යි 31 දිනෙන් අවසන් වසර සඳහා කෙටුම්පත් කළ සුද්ධ ලාභයේ ලක්ෂ 3ක් වූ අතර පාසඳාන වැරදි සිදු වී ඇති බව පසු අනාවරණය විය. රුපියල් 3000ක දුන් වට්ටම් නැහිමි පාලන ගිණුමට හර කරන ලද වට්ටම් ගිණුමට බැර කර ඇත. රුපියල් 1000ක් වූ තොගයක් අවසන් තොගය ගණනය කිරීමේදී මගහැරී ඇත. රුපියල් 26000ක ගෙවූ වැටුප් රුපියල් 12500ක් ලෙස වැටුප් ගිණුමට හර කර ඇත. ඊට වැරදි නිවැරදි කිරීමෙන් පසු ලාභය කීයද කියලා අහන්නේ. නිවැරදි ලාභය අහන්නේ. අපි වැරදි නිවැරදි කිරීම පාඩම මිට කලින් කරලා තියෙනවා. ලාභ සංශෝධන පාඩමක් මිට කලින් කළා. අපි මේකට දාලව. ඒතර වැරදි නිවැරදි කිරීමකදී ලාභයට බලපාන ආකාරය කොහොමද ගලපගන්නේ? ආදායම් හා වියදම් ගිණුම් වලට සිදු වෙලා තියෙන වැරදි පමණයි ලාභයට ගලප ගන්නට ඕනේ. එතින්දී වැරදි නිවැරදි කිරීමේ දිසටහන් වලදී ආදායම් ගිණුමක් හෝ වියදම් ගිණුමක් හර කළ දේවල් කෙටුම්පත් ලාභයෙන් අඩු කරන්න ඕනේ. ආදායම් ගිණුමක් හෝ වියදම් ගිණුමක් බැර කළ දේවල් ලාභයට එකතු කරන්න ඕනේ. අනෙක් වත්කම් ගිණුම්, වගකීම් ගිණුම්, හිමිකම් ගිණුම් හෝ අවිනිශ්චිත ගිණුමට ගියේ ඒවා ලාභයට බලපාන්නේ නැහැ. දැන් එහෙනම් මේක නිවැරදි ලාභය සෙවීමට නම් අපි මුලින්ම ලාභ සංශෝධන ලේඛනයක් පැත්තකින් හදා ගන්නවා කෙටියෙන්. යදමු ලාභ සංශෝධන ලේඛනයක්. ලාභ සංශෝධන ලේඛන නැත්නම් ලාභ සංශෝධන ප්‍රකාශනය උඩින්ම දාගන්න කෙටුම්පත් ලාභය කීයද? ලක්ෂ 3යි. මේක එකතු වෙන දේවල් ඇති, අඩු වෙන දේවල් ඇති නේද? දැන් බලමු එකින් එක. එක රුපියල් 3000ක දුන් වට්ටමක් නැහිමියන්ට හර කරලා ලද වට්ටම් බැර කරලා තියෙනවා. ඒ කියන්නේ දුන් වට්ටම වෙන්න ඕනේ දුන් වට්ටම් ගිණුම හර ණයගැතිය බැරනේ. සටහන් කරලා තියෙන නැහිමියන්ට හර කරලා ලද වට්ටම් බැර කරලා. හැබැයි හර බැර සමානයි. අවිනිශ්චිත ගිණුමක් අවශ්‍ය නැහැ නිවැරදි කරන්න. මුලින්ම නැහිමියන්ට බැර වෙලා ලද වට්ටම් බැර කරලා නැහිමියන්ට හර කළ ගන්න ඉවත් කිරීමට නම් ලද වට්ටම් ගිණුම හර නැහිමිය බැර. ඊළඟ දුන් වට්ටම නිවැරදිව වාර්තා කිරීමට නම් දුන් වට්ටම් හර ණයගැතිය බැර. ඒතර දුන් වට්ටම් හර 3000යි, ලද වට්ටම් හර 3000යි, ණයගැතිය බැර 3000යි, නැහිමිය බැර 3000යි. ණයගැතිය නැහිමිය බැරවීම ලාභයට බලපාන්නේ නැහැ. දුන් වට්ටම් හරවීම සහ ලද වට්ටම් හරවීම ලාභයට බලපානවා. ලාභයෙන් අඩු වෙන්න ඕනේ. දුන් වට්ටම්
හරවීම 310යි ලාභයෙන් අඩු වෙනවා. ලද වට්ටම් හරවීමත් ලාභයට බලපානවා. ලාභයෙන් අඩු වෙනවා 3000ක් නේද? තුන් වට්ටම් කිරුව හර වෙලා නැහැනේ. හර කරන්න දුන් වට්ටම් හර වෙනවා. ලද වට්ටම් බැල වෙලානේ. නිවැරදි කරන ලද වට්ටම් හර වෙනවා. 6000ක් ලාභයෙන් අඩු වෙනවා. දෙක රුපියල් 10ක තොගයක් අවසන් තොග ගණනය කිරීමේදී වාර්තා වෙලා නැහැ අත්හැරිලා. අවසන් තොගේ කොහොමද දැනට වාර්තා වෙලා තියෙන්නේ නැත්තේ? අවසන් තොගේ ගිණුම හර වෙළඳ ගිණුම බැර. 10ක් අඩුවෙන් වාර්තා වෙලා තියෙනවා. නිවැරදි කිරීම තව 10ක් අවසන් තොගේ ගිණුම හර වෙළඳ ගිණුම බැර. අවසන් තොගේ ගිණුම හරවීම ලාභයට බලපාන්නේ නැහැ. වෙළඳ ගිණුම බැරවීම ලාභයට එකතු වෙන්න ඕනේ 10ක්. වෙළඳ ගිණුම බැරවීම 3 රුපියල් 26000ක ගෙවූ වැටුප් 12500ක් සේ වැටුප් ගිණුම හර වෙලා තියෙනවා. 26000යි 12500 අතර වෙනස කීයද? 13500ක්. වැටුප් ගිණුමට 13500ක් අඩුවෙන් හර වෙලා තියෙනවා. නිවැරදි කරන්න. වැටුප් ගිණුම හර අවිනිශ්චිත ගිණුම බැර. වැටුප් ගිණුම හර වෙනවා කියන ලාභයෙන් අඩු වෙනවා නේ. වැටුප් හරවීම 13500ක් ලාභයෙන් අඩු වෙනවා. එහෙනම් මෙච්චර තියෙන ලාභෙට එකතු වෙන තියෙනවා 1000ක්. ඒතර 3,10,000යි. ලාභයෙන් අඩු වෙන්න තියෙනවා 19500ක්. तो 3,10,000 19500ක් අඩු කරන්න. 2,81,500 නේද? 3,10,000 19500ක් අඩු කරන්න ඕනේ නේද? 3,10,000න් 19500ක් අඩු වෙන්න ඕනේ. 3,10,000 ඍණ 19500. උත්තර 2,81,500 නේද? නිවැරදි ලාභය. එමෙති නිවැරදි ලාභය අංක 2. තමයි නිවැරදි ලාභය නේ. අංක 2 පිළිතුර නිවැරදි නේද? හොඳයි. අපි මෙම ඒකකයේ තුලින් එහෙමනම් ඔය මේ ආදර්ශ ප්‍රශ්න පත්‍රයේ බහුවර්ණ ප්‍රශ්න 30 සම්පූර්ණ කරලා තියෙනවා. අපි ඊළඟ ඒකකයේ තුලින් මේ ප්‍රශ්න පත්‍රයේ දෙවෙනි කොටස එමෙතන කෙටි ප්‍රශ්න පත්‍ර කෙටි පිළිතුරු අපේක්ෂිත කෙටි ප්‍රශ්න තව 20ක් තියෙනවා අපි සාකච්ඡා කරමු.